වෙනදා වගේම ඔයාලා හැමෝටම ආයිබෝවන් කියලා කියන යුරෝපේ අපේ YouTube channel එකෙන්. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරන්න. ඒ වගේම bell button එකත් ඔබ නවතක් කරන්න එපා. මොකද අපි ඉස්සරහට ගොඩාක් videos ගැන බලාපොරොත්තු වෙනවා. යුරෝපයේ ලස්සන විස්තර හැම දෙයක්ම රැඳිලා ඉන්න කියලා අපිත් එක්ක. ඉතින් අද vlog එක ගැන කියනවා නම් දැන් අප්‍රේල් මාසේ කිව්වම දන්නවා වසන්ත කාලේ තමයි. ඉතින් කොරෝනාත් අස්සේ අපි පොඩ්ඩක් එළියට ආවා ඔයාලට ලස්සන vlog එකක් ගේන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට ඇත්තටම පේනවා පිටිපස්සෙන් අපි දැන් ඇවිල්ලා ඉන්නේ ලස්සන මල් වත්තකට කියලා. ඉතින් මේක මල් වත්තක් කියලා කිව්වට මේක මල් වත්තක් නෙමෙයි චෙරි වත්තක්. ඉතින් අද අපේ vlog එක මේ ලස්සන චෙරි වත්ත ගැන. ඉතින් දැන් අපිත් ඇවිල්ලා පැය 2-3ක් විතර වෙනවා යන්න පුළුවන් හැමතරම් වගේ ඇවිද්දා. ඇත්තටම හරිම ලස්සනයි. ගස් 42000ක් තියෙන වත්තක්. හිතා ගන්නත් අමාරුයි. අපිත් හිතාගෙන ආවේ සාමාන්‍ය විදිහට ලස්සනට ඇති කියලා. හැබැයි ගස් ටික දැක්කහම සුදු පාට මල් දැක්කහම හිතා ගන්නත් බෑ මෙච්චර ලස්සනයි කියලා. ඉතින් මේ චෙරි වත්ත ගැන කියනවා නම් මේ චෙරි වත්ත තියෙන්නේ ෆ්‍රැන්ක්ෆර්ට් වල ඉඳලා කිලෝමීටර් 40ක් විතර දුරින්. මේ ගමට කියන්නේ ඕක්ස්ටඩ් කියලා. අපි පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයාලට ලොකේෂන් එකයි ගමේ නමයි හැමදේම. ඉතින් චෙරි මල් හැදෙන්නේ අප්‍රේල් මාසේ පළවෙනි සතිය නැත්තම් දෙවෙනි සතිය. ඉතින් මල් හැදිලා තියෙන්නේ සති දෙකක දෙකමාරක කාලයක් තමයි. ඊට පස්සේ මල් හැලෙනවා. හැලිලා ඉවර වෙලා චෙරි ගෙඩි හැදෙන්න පටන් ගන්න මැයි මාසේ දෙවෙනි සතියේ එහෙම නැත්නම් අන්තිම සතිය වෙනකොට ගෙඩි හැදිලා ඉවර වෙනවා. ඉතින් මැයි මාසේ ආවොත් එහෙම ඔයාලට චෙරි කඩාගෙන කන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ වත්තේ ගස් 42000 වඩා වැඩි ප්‍රමාණයක් තිබ්බට මල් නම් කොච්චරද කියලා ඇත්තටම දන්නේ නැහැ. ඉතින් මේ මල් වලින් 5% විතර ප්‍රමාණයක් තමයි මෙයාලා පළදාව බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ පළදාව කියලා කියන්නේ අපි අර ලංකාවේ කියන්නේ ලොකු එක රහ එක කියලා අන්න ඒකෙන් තමයි 5% මෙයාලා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පරාගණයට මෙයාලා පාවිච්චි කරන්නේ මීමැස්සෝ. ඉතින් මීමැස්සෙ කූඩ හැමතැනම වගේ තියලා තියෙනවා. ඉතින් මීමැස්සෝ එළියට එන්න උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 8-10 වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් මේ මාසේ උෂ්ණත්වය ඇත්තටම හොඳයි ඊට වඩා වැඩි. ඉතින් මෙයාලා ගොඩක් කියනවා මේ අවුරුද්දේ චෙරි පළදාව ගොඩක් හොඳ වෙයි කියලා. ඉතින් ඒ වගේම තමයි තවත් දෙයක් කියන්න ඕනේ. තව චෙරි මල් జాතියක් තියෙනවා රෝස පාට. ඒවට කියන්නේ ජපනීස් චෙරි කියලා. ඉතින් අපේ බ්ලොග් එකක් ගෙනාවා මීට කලින් ජපනීස් චෙරි මල් තියෙන පාරක් ගැන. ඉතින් අපි ඒකත් මෙතන උඩින් දාන්නම්. ඔයාලට කැමති නම් ගිහලා බලන්න පුළුවන්. ඒකත් ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් දැන් වෙලාව හවස 7යි. ඉර නම් තාම තියෙනවා. කොහොමත් අප්‍රේල් මාසේ ඉර බැහැගෙන යනකොට හවස 8:00 9 වගේ වෙනවා. ඇත්තටම රෑ හවස නෙමෙයි. ඉතින් අපිටත් දැන් යන්න වෙලාව හරි. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරන්න කියලා කියනවා. ඒ වගේම bell button එකත් ඔබ නමතක කරන්න එපා. ඔයාලා මේ වීඩියෝ එක ලස්සනයි කියලා හිතනවා නම් හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, ඒ වගේම comment කරන්න. අපි ඉන්නවා social media platforms වල Instagram, Twitter, Facebook අපිව like කරන්න, follow කරන්න. ඉතින් ආයෙත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලගෙන් අද සමු ගන්නවා.